ZTE Blade V50 design 4G budget smartphone එක මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් කතා කරද්දී අපිට ඩිසයින් එක පැත්තෙන් වඩා බලා ගන්න හම්බ වෙනවා කෙලින්ම Apple high කොපියක් විතර දකින්න පුළුවන්කම තියෙන විදිහට ට්‍රිපල් කැමරා සෙටප් එකක් වඩා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ෆ්ලෑෂ් ලයිට් එක වඩා අන්තර්ගත කරලා තියෙනවා. බම් ෂේප් එකේ බම් මිඩුල් එකක් සහිතව කැමරා ෂේප් එකක් තමයි ඉතින් වාට බම් ෂේප් එකක් විතර තමයි ඉතින් අපිට කැමරා සෙටප් එක වාට ට්‍රිපල් කැමරා ඇන්ගල් එක බලා ගන්න හම්බ වෙන්නේ. ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් වාට මැටීරියල් එක පැත්තෙන් කතා කරද්දී වාට පොලිකාබනේට් මැටීරියල් එකකින් යුක්ත වාට ග්ලාස් බැක් සයිඩ් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට ලැබිලා තියෙන්නේ. ඒ වගේම තමයි ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඩිවයිස් එකේ බර පැත්තෙන් කතා කරද්දී වාට ග්‍රෑම් 207ක වගේ යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ටිකක් බර වැඩි ඩිවයිස් එකක් කිව්වොත් හරි. කම්ෆර්ටබල් ඩිවයිස් එකක් විදිහට ෆෝන් එක පැත්තෙන් ෆ්‍රේම් තික්නස් අගේ පැත්තෙන් වාට මිලිමීටර් 8.4 වගේ ෆ්‍රේම් තික්නස් අගයකින් සමන්විතව බොක්ස් ෂේප් එකේ හැඩරුවකින් තියෙන ඩිවයිස් එකක් වුවත් වාට නිවැරදි කියන්න පුළුවන්කම තියෙන ඩිසයින් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට අපිට හම්බ වෙන්නේ. ඊට අමතරව SIM එක පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවාට SIM දෙකකින් යුක්තව SD කාඩ් එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙනවා. ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් විදියට SD කාඩ් එක 1 TB දක්වා එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකට වාට noise cancellation microphone එකක් හම්බ වෙන්නේ නැහැ. ස්පීකර් එක පැත්තෙන් කතා කරද්දී වාට සිංගල් ස්පීකර් එකක් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඒ වගේම තමයි වාට හෙඩ්ෆෝන් ජැක් එකකුත් අපිට මේ ඩිවයිස් එකට අන්තර්ගත වෙනවා. IP rating පැත්තෙන් කතා කරොත් වාට මේ ඩිවයිස් එකට IP rating හම්බ වෙන්නේ නැහැ. ඒක සාමාන්‍ය ප්‍රයිස් එකත් එක්ක වාට ලොකුවටම ගැටලුවක් වෙන්නේ නැහැ කියන්න පුළුවන්කම තියෙනවා. ඩිස්ප්ලේ එකේ තියෙන performance පැත්තෙන් කතා කරද්දී වාට Infinity V cutout එකෙන් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඉතින් වාට selfie mode එක බලා ගන්න හම්බ වෙන්නේ. ඩිස්ප්ලේ එකේ size එක quality පැත්තෙන් කතා කරද්දී වාට අඟල් 6.6ක ඉන්ච් full HD plus support කරන IPS LCD පැනල් එකකින් යුක්තව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ඉතින් වාට මේ ඩිස්ප්ලේ එකට හම්බ වෙන්නේ. ඉතින් වාට හොඳ resolution එකක් මේ device එකෙන් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි 60 Hz සහ ඉතින් වාට 90 Hz support කරන screen refresh rate එකක් ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා. ඒක price point එකත් එක්ක වාට වැදගත් වෙන point එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කම තියෙන තත්ත්වයක refresh rate එකක් මේ device එකට වාට අන්තර්ගත වෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ brightness quality පැත්තෙන් කතා කරද්දී වාට nis 500ක වගේ average මට්ටමකට සාමාන්‍ය හොඳ brightness quality එකක් කිව්වොත් හරි කියන්න පුළුවන්කමකුත් තියෙනවා. 99.5ක screen record ratio එකක් තමයි මේ device එකට අන්තර්ගත වෙන්නේ. pixel resolution පැත්තෙන් වාට price එකත් එක්ක හොඳ resolution එකක් මේ device එකට අන්තර්ගත වෙනවා. 2480x1080 කියන high resolution එකේ support කරන full HD plus screen panel එකක් තමයි ඉතින් වාට large display එකක් තමයි ඉතින් වාට මේ device එකට හම්බ වෙන්නේ. full HD resolution එකකින් යුක්තව වාට මේ device එකට protection එකක් හම්බ වෙන්නේ නැහැ display එකට සහ back side එකට. කෙලින්ම tempered glass තමයි. ඒ වගේම තමයි ඉතින් අපිට price එකත් එක්ක ඒක ලොකුවටම ගැටලුවක් වෙන්නේ නැහැ. සාමාන්‍ය ආරක්ෂාව පැත්තෙන් බලද්දී ඉතින් කොහොමද tempered glass නැත්නම් back side එකක් භාවිත කරනවා කියන එක ගැන ඉතින් අය කියන්න දෙයක් නැහැ. price point එකත් එක්ක පොඩක් දුරට සාමාන්‍ය වාට මේ device එකේ තියෙන pixel density පැත්තෙන් වාට 400ක pixel density එකක් තමයි smartphone එකට අන්තර්ගත වෙන්නේ. ඒක price point එකත් එක්කත් හොඳ point එකක් විදිහට දකින්නත් පුළුවන්කම තියෙනවා. මොකද ගොඩක් දුරට වැදගත් වෙන හොඳ resolution එකක් ඉතින් වාට මේ device එකේ අන්තර්ගත වෙනවා. සහ 90 Hz support කරන screen refresh rate එකකින් යුක්තව display එකේ වාට color depth එක පැත්තෙන් 60 million වලින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා. price එකත් එක්ක හොඳ resolution එකක් සහ 90 Hz support කරන screen panel එකක් තියෙන නිසා ඉතින් වාට හොඳ quality එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි හොඳ detail එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ හොඳ resolution එකක් device එකට හම්බ වෙන නිසා ඉතින් වාට display පැත්තෙන් ලොකුවටම ගැටලුවක් වෙන්නේ නැහැ මේ phone එකේ තියෙන price එකත් එක්ක. film එකක් බලන්න game එකක් ගහදුනත් ඉතින් වාට හොඳ detail එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන හොඳ animation බලා ගන්න පුළුවන්කම තියෙන screen refresh rate එකක් ලැබෙන නිසා ඉතින් වාට හොඳ අගයක් මේ device එකෙන් බලා ගන්න හම්බ වෙනවා. මොකද ඒක price එකත් එක්ක තමයි මේ phone එකේ තියෙන performance හොඳයි කියන්න පුළුවන්කම තියෙන phone එකේ තියෙන display එකේ පැත්තෙන් බලද්දී RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරද්දී වාට මේ phone එකට හම්බ වෙනවා 4GB සහ 8GB RAM එකක්. ඉතින් 8GB RAM එකක් තියෙනවද කියන එක ගැන ලොකුටම සඳහන් වෙන්නේ ඉතින් වෙබ්සයිට් එකේ විතරයි. ගොඩක් දුරට වාට මේ ස්මාර්ට්ෆෝන් එක 4GB RAM එකෙන් අපිට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ROM එක පැත්තෙන් වාට 128GB සහ 256 වලින් අපිට internal store එකක් හම්බ වෙනවා. virtual RAM එක පැත්තෙන් කතා කරද්දී වාට 6GB දක්වා ඉතින් වාට 10GB දක්වා මේ phone එක වාට extend කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙම කියලා ඉතින් වාට gigabyte 16ක RAM එකක් හම්බ වෙන්නේ 2T අගයක් තමයි ඉතින් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. memory සහ RAM එක පැත්තට
memory and RAM එක පැත්තට. ඉතින් ලොකුවට හිතන්න බෑ මේ ෆෝන් එකට ඇත්තටම GB 10ක් තියෙනවද කියන එක ගැන. කෙලින්ම 4GB තමයි. ඒ නිසා ඉතින් ඔයාලට ලොකු ස්පීඩ් එකක් ඉතින් අපිට මේ ෆෝන් එකට එන virtual RAM එකෙන් ඔයාලට හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය performance එකක් ඉතින් ඔයාලට අන්තර්ගත වෙනවා. ඊට අමතරව මගේ යාළුවෝ hardware performance පැත්තෙන් අපිට Android 13 base support කරනවා මේ device එකට. ඉතින් මම වීඩියෝ බලද්දිම software update change එකකින් සහිතව වෙන්නත් පුළුවන්කම තියෙනවා. chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Unisoc Tiger T66 කියන 12 nanometers වලින් support කරන chipset එකක් එහෙම නැත්නම් SoC එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. GPU එක පැත්තෙන් වාට octa-core support කරනවා. GPU එක පැත්තෙන් අපිට ARM Mali G57 MP1 කියන budget chipset එකකින් එන smartphone එකක් විදිහට අපිට මේ device එක වාට confirm කරගන්න පුළුවන්කම තියෙනවද කියන එක ගැන කියන්න දෙයක් නැහැ කොහොමද. hardware features එක බලද්දී මේ device එකට ඔයාලට මොන වගේ performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවද කියන එක ගැන කතා කරලා අපිට Antutu benchmark පැත්තෙන් එහෙම නැත්නම් Antutu score එක පැත්තෙන් කතා කරද්දී වාට 2,36,054 වගේ benchmark score එකක් ඉතින් වාට උපරි මගයක් ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා. ඉතින් මේ price එකත් එක්ක අපිට Humidity A15 phone එකෙත් අපිට මීට වඩා සාපේක්ෂව පොඩ්ඩක් වැඩි අගයක් හම්බ වෙනවා. ඒක වාට chipset එකත් එක්ක පොඩි වෙනසක් වෙනවා. 2,39,944ක වගේ ආගයක් ඉතින් වාට Humidity A15 device එකට හම්බ වෙනවා. සාමාන්‍ය price එකත් එක්ක බලද්දි ඉතින් අපිට ඒ device එකේ තියෙන performance වැඩි කියන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ smartphone එකට එන chipset එක චුට්ටක් speed එකක් වැඩි. මොකද මේ phone එකේ තියෙන chipset එකත් එක්ක බලද්දි ඒ වගේම තමයි phone එකේ gaming පැත්තට කතා කරද්දි වාට high range එකේ තියෙන gaming performance නම් ඉතින් වාට ලොකු experience එකක් ඉතින් වාට මේ device එකෙන් හම්බ වෙන්නේ නැහැ. මොකද phone එකේ තියෙන chipset එකත් එක්ක ඉතින් වාට ලොකු high range game කොහොමද play කරන්න පුළුවන්කම තිබ්බත් ඉතින් වාට low quality වලින් තමයි experience එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ. casual වගේ game වලට ඉතින් වාට මේ device එක අවුලක් වෙන්නේ නැහැ. device එක සාමාන්‍ය වාට normal වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක processor එකක් තමයි ඉතින් මේ device එකට අන්තර්ගත වෙන්නේ. සහ වාට හොඳ detail එකක් ගන්න පුළුවන්කම තියෙන screen එකක් හම්බ වෙන නිසා ඉතින් වාට හොඳ contrast ratio එකක් ඉතින් මේ device එකෙන් හම්බ වෙනවා. ඒ නිසා display පැත්තෙන් වාට හොඳ quality එකක් මේ device එකට තිබ්බත් ඉතින් වාට hardware performance පැත්තෙන් සහ camera features පැත්තෙන් වාට ලොකුවටම අගයක් ඉතින් මේ device එකට හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙන hardware performance තමයි වාට මේ device එකෙන් ලැබෙන්නේ. හිතියෙන් කතා කරොත් ඉතින් ඕන ඕක තමයි කියන්න තියෙන්නේ. camera setup එක පැත්තෙන් කතා කරද්දී වාට triple camera setup එකක් මේ device එකට අන්තර්ගත වෙනවා. ඉතින් අපිට AI camera lens එකක් විදිහට අපිට ප්‍රධාන lens වාට megapixel 50ක lens එකක් තමයි අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව megapixel 2ක macro සහ megapixel 2ක depth lens එකකින් යුක්තව triple camera setup එකක් අන්තර්ගත වෙනවා. camera quality පැත්තෙන් වාට සාපේක්ෂව wide එකට හුරු camera quality එකක් තමයි මේ device එක පැත්තෙන් වාට මේ features වලින් බලා ගන්න හම්බ වෙන්නේ. camera එකේ තියෙන features පැත්තෙන් කතා කරද්දී වාට pro mode එක, panorama mode එක, time lapse සහ macro සහ night mode එකට අමතරව වාට digital zoom පහසුකම, optical zoom පහසුකම සහ ඉතින් වාට HDR පහසුකම, touch focus, face detection පහසුකම, එහෙම නැත්නම් face ID වගේ. ඒ වගේම තමයි screen mode එක, macro mode එක වගේ features ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙනවා. video recording පැත්තෙන් කතා කරද්දී වාට device එකට 2K සාපේක්ෂව වාට 1080p 30fps දක්වා video quality එකක් ඉතින් වාට මේ device එකෙන් අන්තර්ගත වෙනවා. ඉතින් සාමාන්‍ය quality එකක් විතර වාට දකින්න පුළුවන්කම තියෙන විදිහට තමයි camera features පැත්තෙන් වාට අන්තර්ගත වෙන්නේ quality එක පැත්තෙන්. selfie camera පැත්තෙන් වාට megapixel 8ක වගේ lens එකක් තමයි ඉතින් වාට මේ device එකට අන්තර්ගත වෙන්නේ. selfie video පැත්තෙන් වාට 1080p වගේ 30fps දක්වා video quality එකකින් යුක්තව. sensor පැත්තෙන් කතා කරද්දී වාට මේ device එකට අන්තර්ගත වෙනවා proximity light sensor, accelerometer එක, compass සහ gyroscope සහ fingerprint scan එක. fingerprint scan එක වාට side mounted fingerprint scan එකක් තමයි හම්බ වෙන්නේ face ID වගේ පහසුකම ඇතිව. එතකොට battery පැත්තෙන් කතා කරද්දී වාට milliampere 5000ක battery capacity එකක් තමයි මේ device එකට අන්තර්ගත වෙන්නේ. ඒක ගොඩක් දුරට වැදගත් වෙනවා මේ phone එකේ තියෙන price එකත් එක්ක වාට හොඳ battery එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන විදිහට හොඳ battery capacity එකක් මේ device එකට ලැබිලා තියෙනවා. charging speed එක පැත්තෙන් කතා කරද්දී වාට 22.5 watt fast charging device එකට අන්තර්ගත වෙනවා. ඒක සුපිරි මගයක් විදිහට වාට දකින්න පුළුවන්කම තියෙනවා මේ smartphone එකේ තියෙන budget එකත් එක්කම. ඉතින් මම හිතනවා phone එකේ තියෙන performance කොහොමද කියන එක ගැන ඉතින් වාට idea ගන්න පුළුවන්කම තියෙන්න ඇති. ඒ වගේම තමයි phone එකේ price එක වාට පහළ comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම වීඩියෝ බලද්දිම price එක change වීමකින් සහිතව නිසාම ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ phone එකේ තියෙන performance වලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත්ම සුපිරිම phone review එකක් එනවා. ඉතින් ඔක්කොම මුස්සන්න ඇදී වීඩියෝයි පරිස්සමෙන්ම ඉන්න